ආයිබෝවන් අද පීලින්ජා YouTube channel එකෙන් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් ගෙනාවා මේක මම වෙනදාට කරන වීඩියෝ වලට වැඩිය වෙනස් වීඩියෝ එකක් ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ අපි කොහොමද හොඳ ලෙදර් බෝලයක් තෝරගන්නේ කියලා ඉතින් මම අද ඇවිල්ලා තියෙන්නේ රුවන්වැල්ල එකම ස්පෝට් බඩු කඩේ වෙන U10 ට්‍රිගට් ස්පෝට් බඩු ආයතනයට ඉතින් ඒකේ ට්‍රිගට් ස්පෝට් බඩු විතරක් නෙවෙයි අනිකුත් සියලුම ස්පෝට් බඩු තියෙනවා ඉතින් අද අපි බලමු කොහොමද අපි ලෙදර් බෝලයක් තෝරගන්නේ කියලා හරි ලෙදර් බෝලයක් තෝරගන්නේ කියලා හරි අපි දැන් බලමු අපිට මොනවද තියෙන ලෙදර් බෝල කියලා මුලින් අපි මේ ෂොප් එකේ මොනවද ලෙදර් බෝල තියෙන්නේ කියලා අපි බලමු මුලින් लेदर बोल वर्ग तीन हया हतराई हयाकती मुलिम दनगंडोने लेदर बोल मुलिम मोन पाटद धनवती टेस्ट मैच जहां अभी भावता कराने रतु बोलया इटे वन डे टी ट्वेंटी वगे मैच जहां अभी भावता कराने शुद्ध बोलया मे वगे विविध मैच उल्ट विविध बोल अभी यूज करना අපි බලමු මුලින් මේ සුදු බෝලේ මොකක්ද කියලා මේ සුදු බෝලේ CA පකිස්තාන් එක CA ස්පෝට් පකිස්තාන් එක මම ළඟට ඇවිල්ලා ඔයාලට පෙන්වන්නම් මේ බලන්න මේ සුදු බෝලේ කොහොමද කියලා මේකේ සීම් එක කොළපාටර තියෙන්නේ මහල කොළපාට තමයි ඒක මහල තියෙන්නේ इटे मे बोले शुद्ध बोले अभी मेक वन डे मैच उल्टे टी ट्वेंटी मैच उल्ट तमाइ योदागा इटे अभी बल इलांक बोले मुखाते मे बोल हाई मैं पेहदी कर लटे अभी बोले इक बोले तोरगम मुखाते अभी मंद बोले अरे इट पर मम पलना एक सी ए अटैक सीए स्पोर्ट अटैक मेड इन पाकिस्तान के लगाती है मे बल बोले एक रतुपाट बोले मेक साइज हतराई तुंकाल एक पोडिया थर्टीन नाइट तम मे बोले वटी सामान्य धातुन पहाल क्रीडको हतराई तुंकाल बोलिंग तमाइ से धातुन इहल क्रीडको पहामार बोलिंग तमाइ से मंगा पेनो सुधुपाट बोले वगे हरी इटे अभी बलम ईलांग बोले स्पीड अरे स्पीड स्लिंग अरे मेक मेकअत बोले स्पीड अभी इसल सी ए पंद मेक स्पीड स्लिंग गलती मंगिता मालिंग गलती स्लिंग गीला मे विधिट तम मे बोले तीन मे बोले सीम मेक मे बल सुटाई अरे एक मे सुट मेव मतम इतने मेके मेक हों बोले अक्ल मम हिचनवा मेक साइज पहामार एक मेक धातु इहलाटतवा मेक वटिन्े सर अभी इलांग बोले मुखल बल इलांग बोले सूप ग्रेनिकल ओ ग्रेनिकल ग्रेनिकल बोले होंदा मेक ग्रेनिकल बोले मेक होंद बोले मे कि अंकल सी अटैक मेक अटसी हेत्ते पहाको अभी मे अंकल के मेक अटसी हेत्ते पहाको अभी गणंटी अभी विनम कथा करमो अरे ईलंकट मन तो बोले मेक हतरा तुंकाल बोले अरे एक स्पीड पंद अम्मतम मेकअत वाले मिलती गंट पुलवा मुद पंदवा इत मेक पाट पोड विना से अरे बोलो पाट विना मे बल मल्ल अरे पहा मार स्पीड बोलेट वेड मेकट पाट विना मे बल हरिद हरिद बोले पहा कथा करा अभी इलांग अंतिम बोले बल मुका
මේක CA ඒකත් ස්පෝට් ඇටැක් එකනේ පහමාර පහමාර ඇටැක් බෝල් එක මේක මේක තමයි දැන්ට තියෙන හොඳ පන්දුව නේ මේක හොඳ පන්දුවක් අර දැන් දැන් අපි අද කතා කරන්නේ මේ කොකපුරා බෝල් තියෙනවා තව තියෙනවා නේද කොකපුරා බෝල් එක කොකපුරා බෝල් එක ගොඩක් මිල අධිකයි ඉතින් අපි සාමාන්‍යයෙන් සෙල්ලම් කරන්නේ ඒ කියන්නේ ස්කූල් මැච් ගන්නකොට ඒක සාමාන්‍ය ක්ලබ් මැච් ගන්නකොට ඒ කියන්නේ डिविशन थ्री डिविशन टू वगे मैच गहन अभी सी ए बोल पुलवांग इट से डिविशन वन वगे गहन मे इट से इंटरनेशनल मैच गहन कोकपुरा बोलता गुडकला युद्धागन हर मे बल मे बोले हर अभी दें बोल हाईगन कथा कर लिवर अभी दें मेव मिलगण बलम को अभी दें मेव मिलगण पुट बलम मे सी ए वैट बोल की महामार सीए अटैक वाइट के ऊपर नमस्य अनुपात मेरे का नमस्य अनुपात क्यों ना मैं पांडव सीए अटैक वाइट बोल लेके पाकिस्तान ने कर नमस्य अनुपात नमस्य अनुपात क्यों ना जैसे मैं स्पीड बोल की अच्छे ना स्पीड बोल पसंद करना है ये पहामार अटसी पाना पहामार अटसी पाना क्यों ना इधर से स्पीड අතරයි තුන් කාල 675 කෙනවා ඊට පස්සේ අපි බලමු CA බෝල් එක CA පහමාර බෝල් කීයක්ද කියලා පහමාර රතු ඇටැක් එක 975 975යි පහමාර ඊට පස්සේ අතරයි තුන් කාල 975 අලුත් මිලට පොඩ වැඩි වුණා අලුත් මිලට ටිකක් වැඩි වෙලා ඒකත් 975 ඒ කියන්නේ දෙකම 975ක් වෙනවා එකක් 975 ගන්න ඊට පස්සේ අපි බලමු ග්‍රේනිකල් බෝල් කීයක් වෙනවද පහමාර ග්‍රේනිකල් බෝල් පහමාර 850යි 850ක් වෙනවා ග්‍රේනිකල් පහමාර පන්දුව දැන් අපි බලමු මේ පන්දු වලින් මම මොකද තෝරගන්න පන්දුව කියලා දැන් අපි පන්දුවක් තෝරගමු ඒ කියන්නේ අපි මොකද්ද හොඳ පන්දුවක් අපි තෝරගමු දැන් මට ගන්න මොකද්ද හොඳ පන්දුව කියලා අපි බලමු දැන් අපි පන්දු 6ක් තියෙනවා ඔයාලට පේනවා ඇති මේ විදිහට අපි දැන් CA දැන් සුදු පාට බෝලේ ඒ කියන්නේ ඇටැක් පන්දුව පහමාර දැන් අපි වැඩිම ප්‍රැක්ටිස් කරන රතු බෝල් වලින් මම ඒ කියන්නේ අපේ ඇකඩමිය ෆීල්ඩින්ජා ක්‍රිකට් ඇකඩමිය අපි ප්‍රැක්ටිස් කරන රතු බෝල් වලින් මොකද අපි මැච් ගහන්නේ රතු බෝලෙන් ගොඩක් වෙලාවට ඒක නිසා මම රතු බෝලයක් තමයි තෝරගන්නේ එතකොට මම මේක අයින් කරනවා මේ බෝලෙත් හොඳ බෝලයක් අපිට ඒ කියන්නේ T20 මැච් අර මම ඉස්සෙල්ල කිව්වා වගේ 1D මැච් වලට මේක ගන්න පුළුවන්. ඊට පස්සේ ග්‍රේනිකල් බෝලෙත් ඒක සීම් එක පොඩ්ඩක් පොඩි මේ බලන්න ඒක සීම් එක පොඩි ඔයාලට පේනවා ඇති. ටිකක් ඉලිප් වෙලා තියෙන්නේ උඩට. එතකොට මේ ස්පීඩ් ස්ලින්ගා කියන බෝලෙත් एक सीम में पड़ा इलिपिला तीन एक सीम अट्टिया टीका लोको थिंक आप बोले गन बलो बोले प्रमाण इट से एक अद्दाई समार बोले हम बेलवा गुडकला अद्दाई हर इतकोटे वतर टेम टग्गल की आम बोले इकमेंट सऊत् वाले टीका कितने मे बल बोल टीका पेन्नाए मे मेटिका तम तीन जैसे मम अद तोरगा पंदू तम मगे प्राक्टिस मैच वोलटाई अभी सी ए अटैक पहामार पंदू तम मन तोरगा एक पंदू अक्ल मंगीतना मग सी मे कौंदर तीयनवा गुडकल पावचिकर पुल अंकल मंगीतना मम्मी कथा कर पंदू वोल्ट अणु इत मीट आड़ी हम पंदू तीयनवा तब ये මංග රිසල් කිව්වා වගේ කොකපුරා බන්දු තියනවා නේද අංග? ඔව්. ඔව්. ඒක ඒක මේ මෙහෙ මාකට් එකේ නෑ වැඩිය. මිනිස්සු ඒ කියන්නේ ළමයි ගන්නවා අඩුයි ඒක නිසා තමයි මේ CA බෝලේ තමයි ගොඩක් පාවිච්චි කරන්නේ. CA එකද ගොඩක් පාවිච්චි කරන්නේ? මේ ගොඩක් CA තමයි යන්නේ. ඔව්. මේ ගොඩක් CA පන්දුව තමයි යූස් කරන්නේ. ඒක නිසා තමයි මේ CA පන්දුව මම තෝරගත්තේ. ඒක ගොඩක් හොඳ පන්දුවක් කියලා මම හිතනවා මොකද සීම් එකත් හොඳට තියෙනවා ඊට පස්සේ බෝලේ පාටත් දැන් ඔයාලට පෙන්නුවොත් දැන් මේ ස්පීඩ් එකට වැඩිය එහෙම මේ පන්දුව ගොඩක් හොඳයි මොකද මේ පාට හොඳට පේනවා බැට් කරන එක්කෙනෙක්ට හොඳට පේනවා බෝලේ ඉතින් සීම් එකත් මේ විදිහට තියෙනවා ටිකක් උඩට ඉලිප්පිලා ඊට පස්සේ මේ සුදු පාට
එකෙන් මහලා තියෙන්නේ අර අනිත් බෝල වගේම ඉතින් මම මේ පන්දුව තමයි අද තෝරගන්නේ ඉතින් අර දැන් අපි වීඩියෝ එකේ අවසාන ටිකට තමයි අවිල්ලා තියෙන්නේ ඔයාලත් ලෙදර් පන්දුවක් තෝරගන්නකොට ගොඩක් වෙලාවට බලන්න ඕනේ ඒකේ සීම් එක කොහොමද තියෙන්නේ ඒ කියන්නේ සීම් එක ගොඩක් පොඩිද ගොඩක් ලොකුයි නම් ඒකත් ප්‍රශ්නයක් හරිද අපි මේ සාමාන්‍ය විදියට තියෙන්න ඕනේ එක ඊට පස්සේ තව බලන්න ඕනේ අපි බෝලේ කොහොමද සයිස් එක දැන් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ 4යි 3 කාලා 13න් 15 කට්ටිය සෙල්ලම් කරන්නේ එතකොට 5ම අර 13න් ඉහළයි සෙල්ලම් කරන්නේ ඉතින් ඒවා බලන්න ඕනේ ඔයාලා බෝලයක් මිලදී ගන්නකොට අනිවාර්යෙන්ම ඊට තමයි තව දෙයක් තමයි මේ බෝලයක් මිලදී ගන්නකොට අපි කල්පවම බලන්න ඕනේ කොච්චර කාලයක් පාවිච්චි කරන්න පුළුවන්ද අපිට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්ද හරි මැච් එකක් ගහනවා නම් කොහොමද ඒක වතුර ගෑවුනොත් කොහොමද ඒක වෙනස් වෙනවද දැන් මේ CA බෝල් එක කොහොමද වතුරට වරුත් දෙනවද අනිත් බෝල් වලට වැඩිය CA බෝල් එක වතුර ටොප් වෙනවා ඔව් අනිත් බෝල් වලට වැඩිය මොකද දැන් ලෙදර් බෝල කොහොමද වතුරට වරුත් දෙන එක අඩුයි මොකද බෝලේ වතුරට ගියාම බෝලේ ඇද වෙනවා ඒ වගේ ප්‍රශ්න වෙනවා ඊට පස්සේ ටිකක් එබෙන්ඩ වගේ ගන්නවා හරිද ඉතින් මේ CA බෝල අනිත් බෝල් වලට වැඩිය ගොඩක් හොඳයි කියලා දැන් අපි මේ කතා කරපු දැන් ඔයාලා දැනගන්න ඇති ඉතින් මම තෝරගන්නේ මේ CA පන්දුව තමයි තව අනිත් පන්දුත් හොඳයි ඉතින් අද අපි තෝරගන්නේ මැච් එකට ප්‍රැක්ටිස් එකට අපි මේ CA පන්දුව තමයි තෝරගන්නේ ඉතින් ආයේ වීල් ලින්ජායගේ අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු ඉතින් අපිට මේක සාර්ථක කරගන්න මේ යූටර්න් ආයතනයේ කලමනාකාරතුමාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපි ඉදිරියේදී මේ වගේ තවත් අලුත් වීඩියෝ වලින් වීල් ලින්ජා YouTube channel එකේ හමු වෙමු